ආදරෙන් පිළිගන්න ඔයාලා හැමෝම ඩ්‍රීම් මිරර් YouTube channel එකට අද මම ඔයාලට වීඩියෝ එකකින් අරගෙන ඉන්නේ ඔයාලගේ සමයේ තියෙන ඕනෑම ප්‍රශ්නයකට විසඳුම ලබා දෙන magic face pack එක. ඉතින් සමේ කුරුලෑ තියෙනවා නම් අවුවට සම පිලිසිල නම් ඒ වගේම සම රැලි වැටීම් මෙන්න මේ දේවල් නැති කරගන්න පුළුවන්. ඕනෑම සමකට පාවිච්චි කරන්න පුළුවන්. ගෙදරදී තියෙන ද්‍රව්‍ය වලින් හදා ගන්න පුළුවන්. හරි අපූර්ව face pack එකක් තමයි මේක. ඉතින් අපි වීඩියෝ එකට යමු මේක කොහොමද හදාගන්නේ කියලා බලන්න. මුලින්ම අපිට අවශ්‍ය වෙන්නේ කෝපි කුඩු. කෝපි කුඩු කියන්නේ ඕනෑම ගෙදරකින් අපිට පහසුවෙන් හොයාගන්න පුළුවන් දෙයක්නේ. කෝපි කියන්නේ හොඳ ප්‍රතිඔක්සිකාරකයක්. මේකෙන් අපේ සමේ මියගිය සෛල ඉවත් කරලා අපද්‍රව්‍ය කුණු දූවිලි ඉවත් කරලා සම පැහැපත් කරන්න හැකියාවක් තියෙනවා. වගේම සමේ තියෙන කුරුලෑ ලපකෙලල් නැති කරගන්න පුළුවන් හොඳම දෙයක් තමයි කෝපි කියලා කියන්නේ. ඉතින් කෝපි තේ හැරි දෙකකට අපි එකතු කරගන්න ඕන කෝමාරිකා ජෙල් තේ හැන්දා. ඔයාට කෝමාරිකා ජෙල් නැත්නම් ස්වභාවික කෝමාරිකා ගන්න පුළුවන්. නමුත් ස්වභාවික කෝමාරිකා ගනිද්දී කෝමාරිකා වල තියෙන අර කහපාට කොටස ඉවත් කරලා ගන්න. ඊළඟට එකතු කරගන්නවා මී පැණි තේ හැන්දා. ඉතින් මී පැණි කියලා කියන්නේ අපේ සමේ තෙතමනිය ආරක්ෂා කරගන්න පුළුවන් හොඳම දෙයක්. දැන් මේ ටික එකතු කරගෙන අපි මේක හොඳට මික්ස් කරගන්න ඕන. විශේෂත්වය තමයි මේ face pack එක ඕනෑම සමකට භාවිත කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ඇස්වටා ප්‍රදේශයේ අවපැහැගෑම් වෙලා තියෙනවා නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් හැබැයි ස්වභාවික කෝමාරිකා ජෙල් ගන්නව නම් මොකද සමහර කෝමාරිකා ජෙල් අපි කඩෙන් ගන්න එක ඇස්වල ආලේප කරන්න එපා කියනවනේ ඇස්වටා ප්‍රදේශය. ඉතින් මේ පැක් එක පුළුවන් ඔයාට සතියේ දවස් 3ක් වගේ පාවිච්චි කරන්න. පාවිච්චි කරපු පළවෙනි අවස්ථාවේම මුණ හොඳට වෙනසක් බලා ගන්න පුළුවන්. විනාඩි 20කට පස්සේ කූල් වතුරින් හොදන්න.